Hello guys, good morning හැමෝටම. මං third year medical student කෙනෙක්. ඉතින් අපිට හැමදාම වගේ උදේට ක්ලිනිකල්ස් යන්න ඕනේ, ඊට පස්සේ ලෙක්චර්ස් තියෙනවා. ඉතින් ඔයාලත් එන්න අද මාත් එක්ක ක්ලිනිකල්ස් යන්න. මේ තියෙන්නේ හොස්ටල් එකෙන් එළියට ආවහම තියෙන විව් එක. ෆැකල්ටි එකේ ඉඳලා හොස්පිටල් එකට ටිකක් දුරයි. හැබැයි අපිට උදේ හොස්පිටල් එකට යන්නයි ආපහු හොස්පිටල් එකේ ඉඳලා එන්නයි ෆැකල්ටි එකෙන් බස් එකක් දාලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ අපේ හොස්පිටල් එක. ඉතින් හොස්පිටල් එකට ඇවිල්ලා අපි බෑග් තියලා බ්‍රෙක්ෆාස්ට් අරගෙන වෝඩ් එකට යනවා. මේ ඉන්නේ මගේ ගෲප් එකේ යාළුවෝ ටික. අපිට වෝඩ් එක ඇතුලේ වීඩියෝස් නම් ගන්න විදිහක් නෑ. ඉතින් කොහොම හරි ක්ලිනිකල්ස් ඉවර වුණාට පස්සේ අපි හැමෝම ආයෙත් ෆැකල්ටි එකට එනවා ලෙක්චර්ස් වලට. අපි හොස්පිටල් එකේ සාමාන්‍යයෙන් ඉන්න ඕනේ 12 12:15 වගේ වෙනකන්. ඊට පස්සේ අපිට ලෙක්චර්ස් තියෙනවා 1:15 ඉඳලා 4:15 වෙනකන්. ඉතින් මේ තියෙන්නේ අපේ ෆැකල්ටි එක. ෆැකල්ටි එකේ වීඩියෝ එකක් මං ඔයාලට වෙනම දවසක අරන් එන්නම්. ඉතින් අපි හැමෝම කැන්ටින් එකට ගිහිල්ලා ලන්ච් අරගෙන තමයි ලෙක්චර්ස් වලට යන්නේ. ඉතින් ලෙක්චර්ස් ඉවර වෙලා ආයෙත් අපි හොස්ටල් යනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආයෙ හමු වෙමු. බයි බයි.